සකල ලෝකවාසීන්ට ශාන්ති උදා කළ මාගේ ස්වාමී වූ භාග්‍යවතුන් වහන්ස, කිසිදු ගුරුවරයෙකුගේ උපදෙසක් හෝ අනුශාසනාවක් නොලැබ අති දීර්ඝ කාලයක් පුරා පුරන ලද අපරිමිත පාරමිතා බලයෙන් ස්ව ශක්තියෙන්ම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත් බැවින් ඔබ වහන්සේ සම්මා සම්බුද්ධ නම් වනසේක. අතීත අනාගත වර්තමාන යන තුන් කාලයටම අයත් සියලු ධර්මයන් කිසි තැනක වැරදීමක් හෝ නොපැහැදිලි බවක් නොමැතිව අත්ලෙහි තබාගත් දෙයක් සේ ඉතා පැහැදිලිව දැන වදාළ ඔබ වහන්සේගේ ඒ සර්වඥතා ඥානය අතිශයින්ම අසිරිමත්ය. අනුන්ගෙන් අසා දැනගන්නා බුද්ධත්වයට වඩා ඔබ වහන්සේගේ ස්වයම්භූ ඥානය උත්තරීතරය. මීට පෙර කිසිවෙකුගෙන් අසා නොතිබූ ගැඹුරු වූ ස්කන්ධාදී ධර්මයන්හි සත්‍ය ප්‍රත්‍යක්ෂ කොට සර්වඥතා ඥානය සහ දස බල ඥානයන්ගෙන් සපිරි ලොව්තුරා බුද්ධත්වය සම්පූර්ණ කළ ඔබ වහන්සේ මේ ලෝකයේ සියල්ල ඒ ආකාරයෙන්ම දන්නාසේක. එවන් වූ අසම සම අසිරිමත් සර්වඥ වූ ලොව්තුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේට මාගේ කය වචනය සිත යන තිදොරින් උත්තමාංග නමස්කාරය වේවා.